ඔයාලා පිළිගන්නවා Laserblade SL YouTube channel එකට. ඉතින් අද මම කතා කරගන්න යන්නේ ශ්‍රී ලංකාවෙම හදපු ගොඩක් වැදගත් ඇප් එකක් ගැන. කෙටියෙන් කිව්වොත් ශ්‍රී ලංකන් ඇප් රිවිව් එකක්. ඉතින් මේ ඇප් එකෙන් අපි මුලින්ම බලමු මේ ඇප් එකෙන් ඔයාලට තියෙන වාසි මොනවද කියලා. මම උදාහරණයක් දෙන්නම්. ඔයාලා හැමෝම දන්නවා ඇති ගොඩක් අය දන්නවා ඇති හෙලකුරු ඇප් එක ගැන. මේ ඇප් එකත් හෙලකුරු වගේමයි. ඒ වුණාට හෙලකුරු ඇප් එකට වඩා ගොඩක් වාසි ප්‍රයෝජන මේකේ තියෙනවා. සාමාන්‍යයෙන් දැන් ඔයාලට සිංහල කීබෝඩ් එකක් ටයිප් කරගන්න ඕන. අරගන්න ඕන. සිංහල වෙනත් භාෂාවනත්. ඉතින් ඔයාලට ඕන තවත් එකකින් ගොඩක් තේම්ස් වගේ ඒවා දාගන්න. ඉතින් ඔයාලා මේකට කෙලින්ම යන හෙලකුරු ඇප් එකට. හෙලකුරු ඇප් එකේ ගොඩක් MB යනවා අපිට ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන අපි ඒක ෆෝන් එකේ තියාගන්නකොට අපේ ෆෝන් එකේ ස්ටෝරේජ් එකෙන් වැඩි හරියක් හෙලකුරු ඇප් එකෙන් ගන්න. මොකද ඒකේ තියෙන අමතර ෆන්ක්ෂන්ස් නිසා. අද මම මේ කියලා දෙන ඇප් එකකින් අපිට එහෙම කොහොමවත් අමතර දේවල් යන්නේ නැහැ. හෙලකුරු එකට වඩා ගොඩක් ලස්සන කීබෝඩ් තේම්ස් එහෙම තියෙනවා. RGB keyboards, live keyboards, ගොඩක් voice typing, clipboard, ඒ වගේ ගොඩක් functions තියෙන MB 25ක් පමණ අඩු ප්‍රමාණයකට ගන්න බල ඇප් එකක් ගැන. මේක අපි ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා තියාගත්තත් වැඩි ස්ටෝරේජ් ප්‍රමාණයක් යන්නේ නැහැ. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. මේ තමයි the king of technology Laserblade SL. හොඳයි. එහෙනම් අපි අද වීඩියෝ එක පටන් ගමු. මේ වැඩේට ඔයාලා මම කියන මේ ෆ්ලෑෂ් බෝඩ් කියන ඇප් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ Google Play Store එකට ගිහිල්ලා උඩ සර්ච් බාර් එකේ සර්ච් කරන්න ෆ්ලෑෂ් බෝඩ් කියලා. ඔයාලා පේන ඇති මම දැන් යූස් කරන්නේ ෆ්ලෑෂ් බෝඩ් කීබෝඩ් එක. ඒකේ ගොඩක් ලස්සන ඇනිමේටඩ් වගේ තේම්ස් තියෙනවා. දැන් අපි ෆ්ලෑෂ් බෝඩ් කියන කරගමු. සර්ච් කරගමු උඩින්ම වැටෙන්නේ ෆ්ලෑෂ් බෝඩ් ඇප් එක. ඉතින් ඔයා ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේකේ ගොඩක් සෙටින්ග්ස් තියෙනවා. මේ ඔක්කොම ලස්සන ෆොන්ට්ස් ඔයා කොපි කරලා තියාගත්ත ඔක්කොම ටෙක්ස්ට් එහෙම මේකේ තියෙනවා. ඔයාලට කස්ටම් තේම් එහෙම දාන්න පුළුවන් ස්ටිකර් පැක්ස්, වොයිස් ටයිපින් ගොඩක් දේවල් තියෙනවා. ඔයාලා ඉස්සෙල්ලා මේක ඩවුන්ලෝඩ් කරලා මේක ඕපන් කරන්න. ඉතින් මම කලින්ම ඩවුන්ලෝඩ් කරලා තියාගෙන ඉන්න නිසා මම මේක ඕපන් කරන්න. ඉතින් මගේ මේ ෆෝන් එක පරණ version එකක් නිසා මේ වගේ ස්ක්‍රීන් එකක් පෙන්නන්නේ. ඒත් ඔයාගේ ෆෝන් එක ටිකක් අලුත් version එකක් නේ. ඊට වඩා ලස්සන ගොඩක් ෆන්ක්ෂන්ස් එහෙම තියෙන ස්ක්‍රීන් එකක් පෙන්නයි. හොඳයි. අපි දැන් මෙතන ඔයාලට අලුතෙන් කීබෝඩ් තේම එකක් දාගන්න ඕන. කෙලින්ම මෙතන වම් පැත්තේ උඩ තියෙන මෙන්න මේ ඉර තුනට ගිහිල්ලා ඔයාලා ක්ලික් කරන්න ඕන කීබෝඩ් තේම්ස් කියන එක. ඔයාලා මේ ක්ලික් කරාම ඔයාලට මේ මෙතන my themes කියන එකේ මගේ මම ඩවුන්ලෝඩ් කරපු තේම්ස් තමයි තියෙන්නේ. ඔයාලට මෙතනින් කැමති තේම් දාගන්න පුළුවන්. මෙතන කලර් කියන එකෙන් අපිට කලර් තේම්ස් දාගන්න පුළුවන්. ඒ කියන්නේ එකේ කලර් වල බෑග්ග්‍රවුන්ඩ් දාලා මේ live themes කියන එකෙන් තමයි animated දේව ගන්න. මම දැන් පෙන්නන්නම් examples ටිකක්. මේ තියෙන්නේ මේ ඔක්කොම live themes. ඒ කියන්නේ මේවා animate වෙනවා. අපි මේක ක්ලික් කරලා අපි download කරගමු. මේක download කරන්න වැඩි MB ගණක් යන MB 3ක් 4ක් වගේ යන්නේ. මේ බලන්න. මේ ඔක්කොම live themes. මම මේකෙන් කලින් download කරපුවක් තියෙනවා. දැන් ඔයාලට අලුතෙන් ටිකක් download කරලා ඒ ටික වැඩ කරන හැටි පෙන්නන්න. හරි. මේ තියෙන ගොඩක් මේ වගේ live themes තියෙනවා. අපි දැන් මේ download කරගත්ත ටික ටෙස්ට් කරලා බලමු. තව දෙයක් කියන්න බැරි වුණා. ඔයාලා මේක ඇප් එක ඩවුන්ලෝඩ් කරපු ගමන් නම් ඔයාලා කෙලින්ම යනකොට ඔයාලට පොඩි settings වලට ගිහින් මේ ඔයාලගේ default keyboard එක flash board keyboard එකට change කරන්න එනවා. ඒක ඔයාලා change කරන්න ඒගොල්ලෝ දෙන steps ටික අනුගමනය කරලා. මම දැන් පෙන්නන්නම් මේ තියෙන live themes ටික. මේ තියෙන්නේ
මම මුලින්ම දාලා පෙන්නනම් මේ තරු. දැන් අපි දැන් ඊවිල්ලා තියෙන මෙතන උඩ තියෙන ටෙස්ට් යුවර් කීබෝඩ් කියන එක වලට ඔයාගේ කීබෝඩ් එක ටෙස්ට් කරගන්න පුළුවන්. අපි දැන් බලමු අපි අර තරු දාපු එක. මේ බලන්න අපේ කීබෝඩ් එකේ කොච්චර ලස්සනද කියලා. එතකොට මේ මෙතන ෆොන්ට්ස් වලින් අපිට අලුත් ෆොන්ට්ස් ගන්න පුළුවන්. මෙතන ස්ටිකර්ස් ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. emojis ඊට පස්සේ මෙතන clipboard එක අපි copy කරලා තියාගත්තොත් ඔක්කොම වැටෙනවා. මෙතන අපිට සිංහල කීබෝඩ් එක type කරන්න පුළුවන්. අපි තව කීබෝඩ් name එකක් use කරලා බලමු. අපි මේ හිම් වැටෙන එක ගමු. දැන් බලන්න. ගොඩක් ලස්සන themes මේක තියෙනවා. ඔයාලා තෝරලා බලලා හොඳ එකක් දාගන්න. හොඳයි එහෙනම් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා ගොඩක් ප්‍රයෝජනයක් ගන්න ඇති කියලා. මේක සමහර අය දන්නා සමහර අය දන්නේ. දන්න ඕන කමනේ මතකද like එකක් දාලා subscribe කරලා comment එකක් දාලා යන්න. මොකද channel එකේ මුල් දවස් ටික තමයි අපේ channel එක ටක් ගාලා grow වෙන්න ඕන. grow වෙන්න නම් ඔයාලගේ support එක අනිවාර්යයෙන්ම ඕන. වීඩියෝ එක බලලා නිකම්ම අතහැරලා යන්න එපා. අනිවාර්යෙන් subscribe කරන්න. ඒක අපිට ගොඩක් ලොකු උදව්වක්. මේ වගේ තවත් සුපිරි වීඩියෝස් අරගෙන යන බලාපොරොත්තු වෙමින් අද අපි සමගනවා the king of technology Laserblade SL